ඉතින් මේ තියෙන්නේ මට ලැබුණු වර්ක් පීස් එක. ඉතින් මට මේකෙදි කරන්න වෙන්නේ 1F වෙල්ඩුමක්. ඉතින් මම ඒකට යොදාගන්නේ එදිනෙදා ජීවිතේ අපි පාවිච්චි කරන මේ E60 13 mild steel road එක. ඉතින් අපි ගහන්න කලින් මේ විදියට අපි සුද්ධ කරන් ඉන්න ඕනේ යකඩේ. ඉතින් මම මේකෙදි යොදා ගන්න කරන්ට් අගය මෙන්න මේ වගේ අගයකට අරගන්නවා. මොකද මේක ඝනකමින් වැඩි නිසා. ඉතින් මම මේකෙදි පාවිච්චි කරන ට්‍රැවලින් ස්ටයිල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට හරි අයිඩියා එකක් ගන්න පුළුවන් මම මේ කොහොමද වෙල්ඩින් කරාන් පස්සේ මොන වගේ ආකාරයකට වෙල්ඩිමක් තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මං ඒ ගහපු පළවෙනිම වෙල්ඩින් රන් එක. ඔයාලට පේනවා ඇති ඒක හරි උසකින් හරි ආකාරයෙන්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක පිරවීමකට තමයි ලක් කරන්න තියෙන්නේ. ඉතින් මං ඒක පුරවද්දි ඔයාලට පේනවා ඇති මේ වෙල්ඩින් රන් තුනම එක සමානව එක විදියටම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකේ ෆිනිෂින් එක ඇත්තටම කියනවා නම් ගොඩක් හොඳයි. ඉතින් අපි ඔය විදිහටම වෙල්ඩින් කරගෙන ගියොත් එහෙම ඔයාලට පේනවා ඇති මේකේ ඕවල් ආකාර හැඩයටම මං ගානට වෙල්ඩින් රන් ටිකම සෙට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ තව ඉන්ටරෙස්ටිං වීඩියෝ බලන්න ඕන නම් එහෙම අනිවාර්යයෙන්ම Soul of Welding channel එක subscribe කරන්න. ඒ වගේම මම මේකේ ෆුල් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේකේ ෆුල් වීඩියෝ එකක් බලන්න. Thank you.